ජයග්‍රාහී දවසක් වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා ඔබ සැමට. හැමදාමත් ලොතරැයි ප්‍රතිඵල දැන ගැනීම සඳහා මගේ YouTube channel එක subscribe කරලා තියාගන්න. 2025 දෙසැම්බර් මස 15 වන සඳුදා කප්රුක ලොතරැයි පතෙහි ජය අංක ඔබ වෙත ගෙන එන්නයි. කප්රුක දිනුම් වාරය 2194. ඉංග්‍රීසි අක්ෂරය වන්නේ S. පළවෙනි අංකය වන්නේ අංක 19, දෙවන අංකය වන්නේ අංක 20, තුන්වන අංකය වන්නේ අංක 50, අවසාන අංකය වන්නේ අංක 69. බෝනස් අංකය වන්නේ අංක 30. නැවතත් මම දිනුම් අංක ඉදිරිපත් කරන්නම්. කප්රුක දිනුම් වාරය 2194. ඉංග්‍රීසි අක්ෂරය S. පළවෙනි අංකය අංක 19, දෙවන අංකය අංක 20, තුන්වන අංකය අංක 50, අවසාන අංකය අංක 69. බෝනස් අංකය විදියට ලැබෙන්නේ අංක 30. ඔබ මිලදීගත් ලොතරැයි පතෙහි දිනය සහ දිනුම් වාරය නිවැරදිව පරීක්ෂා කර මෙම ජයග්‍රාහී අංක සමග ගැළපී ඔබත් ජයග්‍රහණය කර ඇත්දැයි බලන්න. සුබ දවසක් ඔබ සැමට.